Welcome to EPL channel. Are you a paid promoter? ඔයා promoted listing ඒ කියන්නේ සල්ලි ගෙවලා promote කරන කෙනෙක්ද? right මේක කොච්චර සාර්ථකද? මේකෙන් ඔයාට කොච්චර constant sales එනවද? right ඔයා මේක බැලුවොත් ඔයාගේ fees උයි මේක කොච්චර ඔයාට in return එකක් තියෙනවද කියලා මෙතන ප්‍රශ්නාර්ථයක් ඉතුරු වෙනවා අපි හැමෝගෙම. right එතකොට මේ paid promotion කරන්න ගොඩක් තැන් වලින් කියනවා කෙනෙක්ගේ අහුවමත් කියනවා කරන්න කියලා paid promotion කර යුතුයි කරන්න නැතුව ඉන්න අවශ්‍ය නැහැ කර යුතුයි ඒකෙන් ඔයාලට සේල් එකක් එනවා ඒක කරන්න ඕන කාලා තියෙනවා ඒක මම ගොඩාක් වීඩියෝස් වල පැහැදිලි කරලා තියෙනවා ඉතින් මේ paid promotion හැමදාම දැම්ම කියලා ඔයාට මේකෙන් ලැබෙන දෙයක් නැහැ මේකෙන් වෙන්නේ ඔයාගේ තියෙන ඔයාගේ මහන්සි වෙන එක අඩු වෙන එක විතරයි ඒ කියන්නේ ඔයාව ට්‍රේන් කරගන්න නැහැ පටන් ගන්න කෙනෙක් විදිහට ඔයා කරන්නේ මේකට අර රොබෝ කෙනෙක් ලව කරගන්නවා වගේ වැඩක් ඉතින් අපි දන්නවා හැම දෙයකටම මහන්සි නොවි ප්‍රතිඵලයක් ගන්න බෑ අනිත් ඒවා ඔක්කොම fabricated results ඉතින් එහෙම නෙමෙයි මේක හරි process එකකට මේක paid promotion කියන එක කරන්න. right එතකොට මේකට මම අරගෙන තියෙනවා screenshot කිහිපයක් ඒක මම මගේ online power session එකට සහභාගී වෙච්ච කෙනෙක්ගෙන් තව show එකකින් ගත්තේ මොකද එයාගේ මම මේ දේ දැක්ක නිසා මම එයාට කියලාම ගත්තා මේකට මම වීඩියෝ එකක් කරනවා මොකද මේක අනිවාර්යෙන් අනිත් කට්ටියටත් කියන්න ඕන කියලා. හරිද? එතකොට promoted listing කියන්නේ මොනවාද? මොකද්ද මේ promoted listings වලින් වෙන්නේ? right eBay ask you to decide promote rate. ඉතින් මේ promote listing වලින් කරන්නේ අපේ item වලට එන views ප්‍රමාණය. එතකොට traffic ප්‍රමාණය නැත්තම් මේගොල්ලෝ කියනවා right ඔයාට item එක sell කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට කියලා. ඉතින් මෙතන අපි item sell කරනකොට මම කියන්නේ එකයි traffic එක build කරගත්තොත් item sell වෙනවා. එතකොට item ඔය මේ item ගැන worry වෙන්නවත් sell එක කවද දෙන්න කියලාවත් ඔයාට හිතන්න අවශ්‍ය නැහැ. ඒක ඔයාගේ පස්සෙන් වෙනවා. ඉතින් මෙතනදී eBay එකකින් කරන්නේ ඔයාව promote listing වලට දාන්න අපිට option එකක් දෙනවා list කරනකොට පළයන් ඒක auction වලට එන්නේ නැහැ fixed price වලට දෙනවා right ඔයා decide කරන්න මේකේ rate එක 100ට කීයක ඔයාට අවශ්‍ය වෙනවද පෙන්වන්න එතකොට 100ට කීයකද කියන්නේ එයා ඔයාගේ item මේ විකිනෙන ගාණෙන් portion එකක් ගන්නවා 100ට ගන්න. ඒක අපි pre decide කරලා තමයි දාන්නේ. example එකට අපි $50ක item එකක් දානවා. එයා කියන right $120ක් මේක මේ visibility එක දැම්මොත් ඒ කියන්නේ මේක පෙන්වන වාර ගන්න දැම්මොත් ඔයාට මෙන්න මේ ගාන ගෙවන්න වෙනවා හැබැයි හොඳට පේනවා කියලා. right එතකොට ඔයා මේක ගිහිල්ලා දානවා. එතකොට item එක sell වුණත් නැතත් ඔයාට views ප්‍රමාණයක් ලැබෙනවා. ඒක ඇත්ත. ඇත්තට ඒව ඉතින් organic views ද genuine views ද නැහැ. ඒවා පෙන්වන views. දැන් අපි YouTube එකේ ad එක දැන් මගේ channel එක යනකොට ad එක ඔයගොල්ලෝ බලන්නේ නැහැ skip කරලා දානවා. TV එකෙත් එහෙමයි. ඉතින් ඒව බලන්නේ නැහැ. ඉතින් ඒකෙන් කිසිම වාසියක් ලැබෙන්නේ නැහැ. ඔයා වගේ සෙල කෙනෙක්ට. ඔයාට කිසි දෙයක් එකකින් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ ඔයාට අවශ්‍ය වෙන්නේ එතකොට ඔයාට කස්ටමර් කෙනෙක් හොයාගෙන ඇවිල්ලා මේක ගන්න තමයි අවශ්‍ය. මම ඒක තව ඉස්සරහට පැහැදිලි කරන්න. එතකොට eBay එකෙන් decide කරනවා eBay එකෙන් කියනවා decide කරන්න කියලා කොච්චර rate එකක් මේකට අවශ්‍යද කියලා. ඉතින් පටන් ගන්න කෙනෙක්ට ඔලුවට දාන්න එකයි මේ promote listing ගන්න. එතකොට ඔයාගේ item මේ විකිනේ මෙහෙමයි කියලා. එතකොට විකිනේ ප්‍රතිශතයක් තියෙනව නැතුව නෙමෙයි. ඒත් ඒක සදාකාලික නෑ. ඒක drop වෙනවා. ඉතින් ගොඩක් කට්ටිය ඒක screenshots දාන්නේ right මේව වික්ක කියලා. අතුලාන්තේ ගිහිල්ලා බැලුවම promote කරලා තියෙන්නේ. එතකොට eBay fee යනවා, promotion fee යනවා, PayPal fee යනවා. ඔක්කොම ගිහිල්ලා තමයි ලාභය ඉතුරු වෙන්නේ. right එහෙම කරන්න එපා හරි process කරන්න promote listing කරන්න එපා කියන එක නේ මම මේන් කරන්නේ ඒක කළ යුතුයි කරන්න ඕන කාලා තියෙනවා right හරි listing will show in places මම කලින් කිව්වාගේ ගොඩක් තැන් වල පෙන්නයි හැබැයි are you getting noticeable sales ඔයා මේක noticeable sales ලැබෙනවද ඔයාම ඔයාගෙන් අහලා බලන්න ඔයා දැන් promoted listing කරලා තියෙන කෙනෙක් නම් ඔයාට මේකේ sales කොහොමද එන්නේ කියලා ගොඩක් වෙලාවට 100ට 10ක්වත් sales එන්නේ නැහැ ඔයා ප්‍රොමෝට් කරනකොට ගොඩක්ම අඩුවෙන් වෙන්නේ හැබැයි අපි ක්‍රිස්මස් සීසන් එකට වගේ ඒ වගේ දානවනම් මෙතන අපිට සේල් එකක් කරගන්න බැරි නෑ සේල් එකක් කරගන්න පුළුවන් මොකද ගොඩාක් කට්ටිය ඒක රිෆර් කරනවා රයිට් එතකොට අපි මේක ඇඩ් එකක් දාලා කරන එක කිසි ගැටලුවක් නෑ හැබැයි පටන් ගන්නකොට දැන් තියෙන කාලවල එහෙම දැම්ම කියලා අපරාධයක් වෙන්නේ ඔයාට ජෙනරේටින් ට්‍රැෆික් එකක් වෙන්නේ ෆැබ්‍රිකේටඩ් ට්‍රැෆික් එකක් ඔතෙන්ටික් නෙමෙයි රයිට් long lasting කියලා මම දැම්මා මේක දිගටම තියෙන්නේ නැහැ right මෙන්න මේ පළවෙනි ස්ක්‍රීන්ෂොට් එක මම ගත්තේ සහෝදරයාගෙන් right මේකේ තියෙනවා මෙයාගේ මම අප්‍රේල් ඉඳන් ජූන් වෙනකන් තමයි ගත්තේ මේකේ තියෙනවා ඔයාට පේනවා ඇති හොඳ බිල්ඩින්ග්ස් තියෙනවා super buildings right එතකොට සාමාන්‍යයෙන් මම ගාව ස්ක්‍රීන්ෂොට් එකක් නැහැ මේකට පෙන්වන්න මේ කාල පරිච්ඡේදෙම මේ වගේම තියෙන ස්ටෑන්ඩඩ් එක තිබ්බ කෙනෙක්ගේ එකක් ඉතින් මේකෙදි බලන්න මේ තියෙන්නේ ඔක්කොම මේ කොළ පාටින් තියෙන්නේ promoted listing ඒ කියන්නේ මේකේ 150කට එහා පැත්තේ 160ක් වගේම තියෙන්නේ මෙයාගේ promoted listing. ඒ organic impression තියෙන්නේ බොහොම අඩුවෙන් 10000ක්වත් reach කරලා නැහැ එක තැනකවත් මෙන්න මේක විතර reach කරලා තින්නේ මේක live එකක් නම් මට පෙන්වන්න තිබ්බා කොහොමද කියලා මේක බෙදෙන්නේ. ඔයාගේ impressions වලට ගිහිල්ලා බලන්න එතකොට පෙනේ කොහොමද මේක වෙන් වෙලා තියෙන්නේ කියලා. ඉතින් impressions වලින් වැඩිපුරම තියෙන්නේ මොනවාද
ඕගනික් views නෙමෙයි ප්‍රොමෝටඩ් ලිස්ටිං. ඒ කියන්නේ ඉම්ප්‍රෙෂන් කියන්නේ මේක කස්ටමර් කෙනෙක් ඇහැට දකින්න හැබැයි ක්ලික් කරන්නේ නැහැ. ඉම්ප්‍රෙෂන් කියන්නේ ඒක මම හිතන ඔයගොල්ලෝ ඉම්ප්‍රෙෂන් කියන එක දන්නව ඇති කියලා. මම වෙන වීඩියෝ එකකින් ඕනනම් කරන්නම්. ඒ ගැන අවශ්‍යතාවයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඉම්ප්‍රෙෂන් ගැනත් වීඩියෝ එකක් කරන්න කියලා. right. එතකොට ඉම්ප්‍රෙෂන්ස් වලින් කස්ටමර් කෙනෙක් ඇහැට දකින්න හැබැයි ක්ලික් කරන්නේ නැහැ. ඉතින් මේ කොළ පාට කියන එක අපි අමතක කරොත් පොඩ්ඩකට නිකන් අත තියලා මෙහෙම වැහුවොත් මට වහන්න පෙන්නේ නැහැ අත තියලා වැහුවොත් එතකොට මේකේ පෙන්වන්නේ මේ නිල් පාට ඒවා විතරයි. නිල් පාට ඒවල බලන්න මේ උඩට යන්නේ නැහැ මේ පල්ලෙහාන් යන්නේ. ඒ කියන්නේ මම සර්වයිව් වෙනවා වගේ. ඒ කියන්නේ growth එකක් නැහැ නිකන් සර්වයිව් වෙවි ඉන්නවා. ඒ කියන්නේ හරියාකාර traffic එක generate වෙන්නේ නැහැ. මේ ඔක්කොම මේ paid traffic වැඩක් මේ කියන්නේ කල්ලි කිවලා ගන්න traffic. right. ඒ impression නිසා views කියන්නේ අපි click කරපුවා. දැන් click කරපුව බලන්න click කරපුව ඒ වලින් ගොඩක්ම බලන්න click කරලා තියෙන්නේ කියන්නේ organic impressions වලින්. පේනවද? organic impressions වලින් තමයි නිල් පාට වැඩිපුර තියෙන්නේ. අර paid ඒවා බොහොම අඩුවෙන් තියෙන්නේ. බොහොම සුළු ප්‍රමාණයක්. එතකොට ඔරිජිනල් ට්‍රැෆික් එක තිබ්බනම් ඊට වඩා හොඳයි කියලා හිතෙන්නේ නැද්ද මේ කොළ පාට ටික අයින් කරොත්? ඒක එන ඕගනික් ට්‍රැෆික් එක බිල්ඩ් වෙනවා. බිල්ඩ් වෙවි යනවා. ඊට අමතරව මේක තමයි එක්ස්ටර්නල් සයිට්. ඒ කියන්නේ Google results වලින් තමයි මේ වෙන්නේ. නැත්නම් ඔය FB එකේ වගේ page එකක් හදලා තියෙනවා. අන්න ඒ වගේ මේ dark මේ bold color වලින් තියෙන එක. ඉතින් මෙතනදිත් තියෙන අර කොළ පාට එක අමතක කරොත් already මෙයාට හොඳ මේ views තියෙනවා. ඒ කියන්නේ click කරලා customer කෙනෙක් ඇතුළට ඇවිල්ලා තියෙනවා. මේක මේ කම්පෙයාර් කරොත් ඒ කියන්නේ කලින් මාස වලට මාර්තු 3 ඉඳන් මාර්තු 20 ට කම්පෙයාර් කරත් එයාගේ 142.9 144න් උඩට ගිහිල්ලා තියෙනවා. මේකෙත් 54ත් 53ක් තියෙනවා. හැබැයි මේකේ පේනවෙත් ඇතුළාන්තර ගියාම මේකෙන් මේ වගේ views එන්නේ නැහැ. views එන්නේ බොහොම සුළුතර ප්‍රමාණයක්. බොහොම අඩුයි. ඉතින් ඒක තමයි මට අර ફોකස් කරන්න ඕනේ. ඉතින් මේ ප්‍රොමෝටඩ් ලිස්ටින් ටික අමතක කරා නම් ඔයා මේකට වර්ක් ඔයා වැඩ කරනවා මේ වෙනුවෙන්. ඔයා මේ වෙනුවෙන් මහන්සි වෙනවා. ඔයා ට්‍රැෆික් එක හදනවා. හදලා දානවා. එතකොට මේ ඕගනික් මේ ට්‍රැෆික් එක ගොඩාක් මීට වඩා බිල්ඩ් වෙයි. මීට වඩා උඩරයයි අර paid traffic වලින් එන එක එච්චරම මේ අපිට මේ බාර ගන්න අමාරුයි. මෙතනින්ම පේන ඕගොල්ලන්ට views ප්‍රමාණය කොච්චර අඩුද කියලා. අරකට එක කම්පෙයාර් කරද්දී. එතකොට අනිත් දේ තමයි එතකොට ඔයා මේ මහන්සි වෙනවා නම් මේක මේ ට්‍රැෆික් එක බිල් කරගන්න එකම දේ තමයි කරන්න තියෙන ඔප්ෂන්ස් රන් කරන්න. එතකොට මේ වල තියෙන මේ ඉම්ප්‍රෙෂන්ස් මීට වඩා වැඩි වෙනවා. මේ කොළ පාට තියෙන රිසල්ට් වලට වඩා එහා පැත්තට යනවා. ගොඩක් කට්ටිය නම් මගේ වීඩියෝස් එක ෆලෝ කරපු අය ඒගොල්ලෝ මට ස්ක්‍රීන්ෂොට්ස් ඉතින් එවලා තියෙනවා. මේ වල ගොඩාක් growth එකක් තියෙනවා. ඉතින් මගේ මේ page එකේ group එකෙත් ඇති ගොඩක් කට්ටිය share කරගලා තියෙනවා. ඉතින් ඒ වගේ මේ බලා ගන්න traffic එකක් build කරන්න. එතකොට sales ටික automatically වෙයි. ඔයාට ඔයාට worry වෙන්න දෙයක්වත් නැහැ. හරියාකාර කරොත් ඒකට මහන්සි වෙන්න වෙනවා. මාසයක් එකමාරක් විතර ඒ traffic එක හදාගන්න. ඊට පස්සේ constant traffic එකක්. ඒක ආයි කැඩෙන්නේ නැහැ. මැදදී break වෙන්නේ නැහැ. දැන් මෙතනදී වෙන්නේ ඒකයි organic ටික අයින් කර paid promote ටික අයින් කරපු ගමන් මේ ටික කඩාගෙන වැටෙනවා. ඉතින් මම එයාටත් මම ඊයේ කරලා දුන්නෙත් ඒකයි ඒ ඔප්ෂන් එක දාන විදිය. ඉතින් ඒ විදිහට එයා කරගෙන ගියොත් ඔයා කරොත් මේක ලොකුට grow කරගන්න හැකියාව තියෙනවා. sold quantity එක බැලුවත් පේනවා මෙතන promoted listing වලින් මෙයාගේ බහුතරයක් ගිහිල්ලා තියෙනවා. එතකොට මේ ඔක්කොටම ගෙවන්න වෙනවා. එතකොට organic අපි මේ sales බැලුවොත් organic sales 50-50 වගේ තියෙන්නේ. හැබැයි අනිත් ඒවලනේ ඉතින් මේවට මේකේ pay වෙනවා pay කරනවා කියන්නේ මේකට අනිවාර්යයෙන්ම ගෙවන්න වෙනවා මේකේ percentage එකක් paid promotion වලට. එතකොට යාගේ ලාභය ගැන දෙපාරක් හිතන්න වෙනවා. ඒක තමයි මට පෙන්වන්න උනේ. ඉතින් මේ අස්තේරින් පතර තියෙන්නේ මේ තියෙන කොළ පාට ඒවා තමයි තියෙන්නේ. නිල් පාට ඒවත් එක්ක. ඉතින් නිල් පාට ඒවා තිබ්බොත් මේ කොළ පාට කියන එක අඩු කරගත්තොත් මේක අඩු කරගන්න පුළුවන් නම් 120ක් වගේ ඔයා ඒ කියන්නේ හොඳ සේල් එකක් තියෙනවා. සේල්ස් දාන්න නැහැ. ඉතින් අපි සාමාන්‍ය ජීවිතේ බැලුවත් මේ හොඳට තියෙන ස්ටෝර්ස් කවදාකවත් සේල්ස් දාන්නේ නැහැ. සේල්ස් දාන්න නැත්නම් මොකද ඒගොල්ලන්ට හොඳ සේල් එකක් තියෙනවා. හැබැයි ඒගොල්ලෝ ওই සීසන් එකක් ආවම යන්න එතකොට සේල්ස් දානවා. හැමදාම සේල් තියෙන කඩයක් නෑ. ඒ කියන්නේ අනිවාර්යෙන් සෙල් වෙන්නේ නැති නිසා තමයි දාගෙන තියෙන්නේ. මොකද කට්ටිය ගෙන්න ගන්න ඕන නිසා. right මුලින්ම මේ ඕක කරන්න යන්න එපා. වෘත්තක් වශයෙන් කරගන්න පටන් ගත්තොත් හරි අමාරුයි මේකෙන් give up කරන්න. නැති කරගෙන කරන්න. ඒක කරන්න යන්න එපා. පුළුවන් තරම් ඔයා දැන් self study එකක් කරන්න ඔයාගේ ස්ටෝර් මේ වීඩියෝ එක බලලි වෙලා ඔයාට අවශ්‍ය නම් self study එකක් කරන්න. right මෙච්චර කොච්චර යනවද? ඔයා මෙතන කර්ස් එක තිබ්බොත් පෙන්නනවත් එක කොච්චර percentage එකක්ද කියලා. හැම බායකේම. ඉතින් ඒකේ බලලා ඔයා බලන්න කොච්චරක් ඔයා ගෙවනවද? eBay fee වලට යන්න. මගේ වෙනම වීඩියෝස් තියෙනවා ගැන eBay fee වලට ගිහලා කොච්චර කැපෙනවද? ඔයාට එතකොට ground level එකේ තීරේ ඔයා කරන මහන්සියට ඔයාට ප්‍රතිඵලයක් තියෙනවද? නැත්තම් කරන්නම් වාලේ කරන්නේ ඇයි? නැත්තම් ඔයාට අවශ්‍ය වෙන්නේ කට්ටියට ඉස්සරහා ගිහලා ස්ක්‍රීන්ෂොට් එකක් ගාලා මම මෙච්චර කරා පෙන්නන්නද? එහෙම කරනවා නම් මේව බලන්නත් එපා.
මේ දේ කන්සිඩර් කරන්නත් එපා. ඔයා හරි විදිහට solid විදිහට මේක ඉස්සරහට යන්න ඕන නම් මෙන්න මේ ground level එකේ තියෙන හැමදේම බලන්න. අපි මම හැම වීඩියෝ එකකම ගොඩක් වීඩියෝ වල කියන්නේ එකයි අපි චීනෙන් භාණ්ඩයක් අරගෙන profit එකක් තියන් විකුණන එක නෙමෙයි drop shipping කියන්නේ. online selling කියන්නේ. ඔයා වෙන site එකක් කරනකොටත් ඒක නෙමෙයි කියන්නේ. අපි මේක ground level එකට ගිහිල්ලා ඔක්කොම ටික හදා ගන්න ඕන. solid එකට තියෙන්න ඕනේ. මේ solid foundation එක තිබ්බොත් තමයි ඔයාට මේක rule කරන්න පුළුවන්. master කරන්න පුළුවන්. ඒකයි මම කියන්නේ හැමදාම දෙයක් කරනවා අතපත ගගා කරන්න එපා අතරින් පතර. ඔයා මේකේ හරි genuine විදිහට කරන්න. මේකේ solid වෙන්න. ඔයා මේකේ අර කියන්නේ පොළවේ පය ගහලා ඉන්නා වගේ මේ කරන දේ solid කරන්න. ගොඩක් කට්ටිය ජීවිතේ දේවල් ඇති හරියකාරව පටන් ගත්ත ඉවර කරනවා. පටන් ගත්ත මමත් එහෙම කෙනෙක් තමයි. මගෙත් පටන් ගත්ත දේවල් තුනේ ඉවර කරගන්න බැරි වෙච්ච දේවල් තියෙනවා. හැබැයි අපි හැමෝටම එක දෙයක් තියෙනවා. හැම කෙනෙක්ටම එක මේ ටැලන්ට් එකක් තියෙනවා. මොකක් හරි ටැලන්ට් එකක්. ඉතින් මේ ටැලන්ට් එක මේක කියලා හොයාගත්තොත් ඔයා මේක කරන්න මේක කරනවමයි කියලා හිතාගෙන. මේක අතරින්න බොරුවට බාගෙට කරන්න යන්න එපා. ඒක කරන්න. මේ හැම දෙයක්ම try කරලා මේ දෙයක් එක දෙයක් දැන් මේකම නැත්නම් තමයි ජීවිතේට ගත්තත් ඒ දේ ඔයා solidly කරන්න හරියට මේක ඉවර කරනවා කියලා හොඳට ඒක මතක තීරණයක් අරගෙන. එතකොට කිසි ගැටලුවක් නැහැ. කරන දේ ගැන හොඳට හදාරන්න. හොඳට හදාලා කරන ඔයාට තේරෙනවා මේක හරියන්නේ නැහැ කියලා එකෙන් give up කරන්න. මේ කියන්නේ දැන් මේකත් ඔයා කොච්චර කරත් මේ වෙනවා නම් ඔයාට එතනින් එහාට ය아가න්න බැරි තියෙනවා. ඔයාට ඉවසීම නැත්තම් මෙතනින් ඉදිරියට යන්න අපරාධව කරන මහන්සිය මොකද ඔයා මේක කරනවා නම් ඉදිරියට ආයෝජනයක් විදිහට කරන්න ඉන්වෙස්ට්මන්ට් එකක් විදිහට මේක භාගයට කරන්න නැතුව ඉස්සරහ ගැන හිතන්න මේ වෙන මහන්සිය ප්‍රතිඵල ඉස්සරහට ගන්න කරන්න. අන්න ඒකයි මම කියන්න ඕන පොඩ්ඩක් එහාට ගියා. කිව්වේ මට තේරුණ දෙයක් මගේ ජීවිතේ පොඩි දෙයක් තමයි කිව්වේ. right. Build an authentic traffic. Authentic, organic ඔය ඔක්කොම එකයි. authentic traffic එක build කරන්න. Let buyers search your items. buyers ලට දෙන්න search කරන වගේ item. අන්න එතකොට තමයි eBay traffic දෙන්නේ. eBay traffic හදන්නේ ඒකයි. මම traffic ගැන ගොඩාක් කතා කරනවා videos වල. ඒක තමයි ඔයාගේ තියෙන අපි කියන්නේ මේ ඒක තමයි අපි තිබුත් නහර බලනහර වගේ ඒවා තමයි ඔයාට ඔක්කොම ටික සපෝට් කරන්නේ. අන්න ඒ ටික හරියට තියාගත්තොත් බයස්ලා ගානට ඇවිල්ලා ඔයාගේ item search කරයි eBay එක results දෙයි ඕනෑවටත් වැඩියෙන් හදලා දෙයි search result වලින්. එතකොට ඒක bill කරගන්න මාස 2ක් 3ක් වගේ ඊට කලින් පුළුවන් මාස 3ක වගේ මේ පොඩ්ඩක් මහන්සි වෙන්න. එතකොට ඉතුරු මාස ඉතුරු අවුරුදු ඔක්කොටම ඔයාට traffic එක solid විදිහට ලැබේ. right. එතකොට මුළුයි තියාගන්න pay traffic පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි හරි විදිහට පාවිච්චි කරන්න. right. Be patient and focus. ඒක තමයි කියන්න තියෙන්නේ. ඉවසීමෙන් ඉන්න focus කරගන්න කරන දේ. එතකොට ඔයාගේ අතේ මුදල් ඉවර වෙන්නේ නැහැ. ඔයාට peace of mind මේ දේ කරගෙන යන්න පුළුවන්. හිතනවා මේකෙන් මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ලැබෙන්නේ නැති කියලා. Thank you. Good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. Sister channel එක තියෙන ePal hub එක subscribe කරන්න. Dropshipping ePal dropshipping hub group එක තියෙනවා. ඒකේ links ඔක්කොම පල්ලෙහා තියෙනවා. page එක තියෙනවා. ඒකට join වෙන්න කැමති නම් දෙයක් ගන්න බැරි නම් එතන content හරි නැත්තම් කියලා යන්න කියන්නත් ඕනේ යන්න ඉන්න එපා. ඔයාට වැඩක් කරගන්න පුළුවන් තැනට ගිහිල්ලා ඔයාගේ වැඩේ කරගෙන ඔයා සාර්ථකව ඉදිරියට යන්න. හැමතැනම ගොඩාක් තැන් තියෙනවා. හැම ගොඩාක් තැන් වලින් ඒවා කියලා දෙනවා. ඒ එක තැනකින් හරි 100ට එකක් හරි ඇත්ත ඇතිනේ. දැන් මගෙත් මම බොරු කරනවා කියලා හිතනවා. මගෙත් 100ට එකක් වගේ ඇත්ත ඇති. අන්නේ හැමතැනම 100ට එක එක ඒවා එකතු කරගන්න. එකතු කරලා ඔයා වෙනම එකක් හදාගන්න. මගේකින් දෙයක් ගන්න නැත්නම් මගේ එක අයින් කරලා දාන්න. මගෙන් දෙයක් ගන්න පුළුවන් නම් ඒක ගන්න. තව තැනකින් ගන්න පුළුවන් ඒක ගන්න. ඒ ඔක්කොම වල positive දේවල් ගන්න. negative දේවල් ගන්න යන්න එපා. positivity එක එකතු කරගත්තට පස්සේ ඔයා තමරන් මේ source file එකක් වෙන කොහෙවත් නැහැ. ඔයා තමයි මේක create කරගෙන තියෙන ඔයාගේ file එකම ඔයාගේ මොලේ වැඩි දියුණු කරගෙන තියෙන්නේ. ඉතින් ඒකයි wisely හිතන්න, smartly හිතන්න, hardly work කරන්න එපා, smartly work කරන්න. right. Thank you and all the very best. Bring models to Sri Lanka. Happy selling.